शुभ दवसक कोयल है मोटे में अदापि फोटोग्राफी वाले आस आयटत फोटोग्राफी करना आयटत फोटोग्राफी करने बलापुरुत्व ना आयटत मैं वीडियो माला अलू दयाकल मम हितनम इतनी मे तो मम वेट फोटोग्राफी ऐडिया फोटोग्राफी अखरा कोहमद ट्रवल अग्गट पास कौर कमी वाला गुडक आसाई लसन फोटो अग्गना ट्रवल लसन दीन फोटो वाले थिंक वाला आवट बस ये फोटो वाल शत्रुन लसन फोटो अग्गना थिंक ये एक ऐडिया तेक् मोर्निंग फोटोग्राफी अखरा कोहमद की ऐडिया तेक् थिंक अभी वीडियो कड़े अदापि मातृकाव मोर्निंग फोटोग्राफी ऐके अदापि कथाकरण मोर्निंग फोटोग्राफी का ज्ञान मोर्निंग फोटोग्राफी करें कोहमद मोर्निंग फोटोग्राफी एक मनोद अवश्य पलवीन अवश्य वाला कैमरे का हरी मोबाइल फोन ने हरी अवश्य देवनी एक वाला पॉइंट अवश्य तेनाक अवश्य मोर्निंग फोटोग्राफी करना को होगी तेनाक अवश्य तेनगन भी कथा करमु इट पास फोटोग्राफी ऐडिया अवश्य इट पास टाइम या अवश्य यह एटम वेलट अवश्य एटम मूलिकारण तीन गुडाई एक्ति वेल ट्रवल अद्दीन फोन ने अभी वेडीपुर कथा कर मोबाइल फोन कोमद मोर्निंग फोटोग्राफी का करें कोमद की अभी कथा कर थिंक वेल मोबाइल फोन गांद कैमरा अरे मोबाइल फोन तीन मोबाइल फोन हरी वेलट पास गई थिंक इसरा अद्दी वेल कैमरा गुला अवस्था अवे भी कैमरा तीन किसी प्रश्न आगना कैमरा तरगा कैमरा अवश्य कैमरे का ट्राइपॉड डैक वगे तमाइ गुडक देवल अवश्य सामान्य मोर्निंग फोटोग्राफी अक्र नीचे फोटोग्राफी उल्टा का थिंक कैमरे का कैमरे का हरी मोबाइल फोन का हरी तमाइ थिंक पाविच करे यूज करे थिंक देवनी अट की अंती फोटोग्राफी तेनाक फोटोग्राफी करना तेनाक थिंक वाला ट्रिप क्या वाला नूरेलिया ये पे ट्रिपेन वाला गुड़ा सुधुसुने कंद मुद्दना हरी सामान मोर्निंग फोटोग्राफी खरदी इन को इलिया फेन तनाक ये वेलनाई कंद मुद्दे तन बारनाई बीच आकनाई मोर्निंग फोटोग्राफी बीच सुधुसु इट पास तन बीमा इवे तन तन तंग दाने हरी वेला तन हरी उदेट इन पेन तनक इवे लसन तनक तम मोर्निंग फोटोग्राफी हम तेन तन तम लसन फोटो पुलवा बीच हरी कंद मुद्दा गुडक लसन वाला लसन वाट फोटो पुलवा हेमुन इवे तनक सुधुसु थिंक पॉइंट हतर नीट तम इलाट पी वेलावगैन वेलावगैन की वो मोर्निंग फोटोग्राफी डाक थीटर का वगेम नवमी रेलियन फोटोग्राफी का करना वेला उदय पांदरम यानोन एक अडम पहामार वेद्यवतन इन्नोन पहामार वेद्य अमार पुलवा नमूति थिंग पहामार हयामार अतर खाले तम मोर्निंग फोटोग्राफी हम खाले हयामार हयाद्य को मेरुदावेन इतकोट अरे इट कलिंग डाक फोटो गण बेरीवेनवा वाला हयामार अद्योगे वेद्योगे हिटियो इवे वेद्योगे हिटियो वाला इरा गण फोटो गण पुलवा नमूत वाला इर पायण कलिंग तीन डाक गण तीन फोटो गण बेरीवेनवा थिंक इवगेम वेला हरियटम पहामार हर वेदी तन इंड बल मम की वेलट विला इनकी नमु थिंक मम ना कि वेलट विला इनकी मुखद यम वेला लसन पुटो गन्न पुलवाम बेन्नी ई थिंक विलावगन की अंतिन विलावतम इलाट की अंतिने फोटोग्राफी ऐडिया ई थिंक वेलट पहामार हाले आस डाक आस गुडक डाक इवागे मीरेलिया तेक् ये पे इतर सनसेट लावट वेटीला लसन तीयने एक तेक्म वेल्ट गन्न पुलवांग ये सनसेट तेक्म स्कई फोटोग्राफी अक्कर पुलवांग थिंक वेलट नेचर फोटोग्राफी करना थिंक इला दामान फोटो वाला मीटर का रे उदाऊ दीना दुदेट इतना लसन इतना नॉर्मल फोटो अग्गन पुलवा वॉलपेपर वेल्ट वगे
එතන ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ෆොටෝග්‍රැෆි අයිඩියා ගැන ගොත් ඔයාලට පුළුවන්. ඉතින් අයිඩියා එක ඔළුවේ තියෙන්න ඕන. මම අයිඩියා දෙක තුනක් කියන්නම්. මම ගත්ත ෆොටෝස් තියෙනවා. ඒවත් එක්ක මම ඔයාලට කියන්නම් අයිඩියාස්. සාමාන්‍යයෙන් ඔයාලා සාමාන්‍ය පරිසර ස්වභාවධමත් එක්ක ඒ වගේ වෙලාවකට ඉන්න. එතකොට ඔයාලට ඉබේම අයිඩියා එනවා. මටත් මමත් ගත්ත ෆොටෝග්‍රැෆි වල අයිඩියා තියෙන්නේ සාමාන්‍යයෙන් ඒ වෙලාවට හිතිච්ච තමයි. ඉතින් මම කලින් කොහෙවත් අධ්‍යයනය කරලා නෙමෙයි ඒකට ගියේ. බලලා ලස්සන ෆොටෝ ටික ගන්න බලන්න. санසෙට් එකට පිටුපාලා කෙනෙක් ඉඳලා ගන්න පුළුවන්. ඊට පස්සේ санසෙට් එකත් එක්ක ඉඳලා ගන්න පුළුවන්. ඊට පස්සේ ගහක් කවර් කරලා ගන්න පුළුවන් උදේ මෝනින් ෆොටෝග්‍රැෆි එක. ඔයාලා ගොඩක් ෆොටෝස් වල දැකලා ඇති. ඉතින් මගේ ෆොටෝස් ටිකත් මම ගේන්නම්. එතකොට ඔයාලට තේරෙයි කොහොමද වෙන්න ඕන කියලා. මම ෆොටෝග්‍රැෆි කරේ කොහොමද කියන එක මම ඔයාලට කියන්නම්. ඉතින් මේ ෆොටෝ එක ගත්තොත් මේ ෆොටෝ එක අපි ගත්තේ ලොකේෂන් එක මම කියන්නම්. මේ ෆොටෝ එකේ ලොකේෂන් විදිහට අපි ගියේ උස්සංගොඩ. පහමාර විතර වෙද්දී අපි උස්සංගොඩ හිටියා. උදේ පහමාර වගේ වෙද්දි. එතකොට තමයි ලස්සනට මේ ෆොටෝ එක ගන්න පුළුවන් වුණේ. ඉතින් මගේ යාළුවෙක් හිටියා. එයා ඉස්සරහට තියලා තමයි මම ওই ෆොටෝ එක ගත්තේ. වෙලාවේ ඉරපායන් එන වෙලාව තමයි මම ওই ෆොටෝ එක ගත්තේ. ඉතින් ඒක ලස්සන ෆොටෝ එකක් වුණා. මං හිතුවෙත් නෑ. තව විශේෂ දෙයක් ඔයාලට කියන්න ඕන. ඔයාලා ෆොටෝ ගනිද්දී ඔයාලා එකම ෆොටෝ එක එකම ස්ටයිල් එකට ගන්න ෆොටෝ එකේ ෂොට් හතර පහක් ගන්න. පහයකට වැඩියෙන් ගන්න පුළුවන් නම් හොඳයි. ඒ අතරේ ඔයාලට ලස්සන ෆොටෝ එකක් හම්බෙවි. ඒ වගේ අවස්ථාවකදී දැන් ඉර තියෙන්නේ පොඩි කාලයයි. ඉර සිතිජයෙන් උඩට එන වෙලාවට ඔයාලට ෆොටෝ අර ස්ටයිල් ගොඩක් ගන්න ඕන නම් ඔයාලා ගොඩක් කාර්යක්ෂම වෙලා ඒ වෙලාවට පටපට ගාලා ගොඩක් ෆොටෝ ගන්න. එතකොට ඔයාලට වටින ෆොටෝ එකක් ඇතනින් ඒවි. ඉතින් මම මේ ෆොටෝ එක ගත්තෙත් එහෙම තමයි. ගොඩක් ෆොටෝ අරගෙන තමයි මේකෙන් තෝරලා ගත්තේ. ඉතින් මම හිතනවා මේක ලස්සන ෆොටෝ එකක් ඇති කියලා. කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගෙන යන්න. අනිවාර්යෙන් මම ඒක බලාපොරොත්තු වෙනවා ඔයාලගේ. ඉතින් මේ ෆොටෝ එක මම එහෙමයි ගත්තේ. ඉතින් කලර් ග්‍රේඩ් කළා. කලර් ග්‍රේඩ් කරන්නේ කොහොමද කියලාත් මම ඔයාලට පොඩි වීඩියෝ එකක් ගේන්නම්. මේ ෆොටෝ එක ගැන කිව්වොත් මේ ෆොටෝ එකත් එදා උදේම තමයි ගත්තේ. ඒ වෙලාවේ අපේ ළඟ පොඩි බොංගොවක් තිබුණා. ඒ බොංගොව ඉස්සරහින් තියලා ඊට පස්සේ තමයි මේ ෆොටෝ එක ගත්තේ. මේ ෆොටෝ එක ක්‍රේසි ෆොටෝ එකක් වගේ සාමාන්‍යයෙන් හිතා ගන්න බෑ. කවුරුත් හිතන්නේ වතුර ටැංකියක් කියලා. ඒ වුණාට මේක ලස්සන ෆොටෝ එකක් වුණා. ඉතින් ඒකත් ගත්තේ එහෙම තමයි. ඒක ගත්තේ බොංගෝ එහයින් තියලා බොංගෝව يعني ඒක මගේ ළඟ ඉඳන් මීටර 2ක් වගේ දුර තියලා. ඊට පස්සේ යාළුවා යව්වා මම මීටර 10ක් විතර දුර. ඒක ඇඩ්ජස්ට්මන්ට් කැමරකට ඇඩ්ජස්ට්මන්ට් වෙන විදියට ඔයාලා ඒක තෝරගන්න ඕන. එයා යවල තමයි මම ෆොටෝ එක ගත්තේ. ඒක ලස්සන ඇති. ඉතින් කමෙන්ට් කරන් යන්න. ඉතින් ඔන්න ඔහම මෝනින් ෆොටෝග්‍රැෆි කරේ. ලස්සන ෆොටෝස් තියෙනවා. මගේ ෆොටෝස් ටික ඔක්කොම ඔයාලට පෙන්වන්න. ඉතින් මම ගොඩක් ආසයි ඔයාලා හැමෝම ලස්සන ෆොටෝ ටිකක් අරගෙන ඉන්ස්ටාග්‍රෑම් දාලා ෆේස්බුක් දාලා එහෙම ලස්සනට ඔයාලා යන ට්‍රිප් එකේ ගුණත් සොඳුරු මතක තියාගන්නවට ඇත්තටම මම ආසයි. මම කැමති ඔයාලා ලස්සන ෆොටෝග්‍රැෆි එකක් කරනවට. මේක ලස්සන හොඳ වීඩියෝයක් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයාලා කමෙන්ට් එක දෙන්න මට. ඉතින් ඉස්සරහට ලස්සන වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා. ඔන් ලොකේෂන් වීඩියෝ වගේම මම ඔයාලට බලාපොරොත්තු වෙනවා. ලොකේෂන් එකකට ගිහිල්ලාම කොහොමද වීඩියෝ කරන්න කියන එක ඔයාලට කියන්න. ඉතින් ඒ වගේ ලස්සන වීඩියෝ ටිකින් ඉස්සරහට හම්බෙමු. ෆොටෝග්‍රැෆි කරන අයට ගොඩක් අයිඩියාස් දෙන්න මගේ බලාපොරොත්තු වෙනවා. ලස්සන ෆොටෝග්‍රැෆි අයිඩියාස් ඒවත් එක්කම ඉස්සරහට හම්බෙමු. ඉතින් මාත් එක්ක හැමදාම ඉන්න. කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරගෙන යන්න. කොහොමද අද වීඩියෝ එක හොඳද ඒ විස්තර ටිකක් කමෙන්ට් කරගෙන යන්න. මගේ ඉන්ස්ටාග්‍රෑම් එක තියෙනවා. ඔයාලට යන්න පුළුවන්. ඒකෙත් මම ගොඩක් මෝනින් ෆොටෝග්‍රැෆි දාලා ඇති. ඒ ටිකත් ෆලෝ කරන්න. පේජ් එක තියෙනවා. ඒකත් ෆලෝ කරන්න. ඉතින් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ෆොටෝග්‍රැෆි වලට ආසයට ජයෙන් ජය වේවා කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.